සුබ දවසක් හැමෝටම. ඔන්න මම අද තරංගා වීඩියෝක් ඔයාලා වෙනින් ඒ තමයි කොහොමද හොලිග්‍රෑම් ප්‍රොජෙක්ටර් එකක් හදාගන්නේ කියලා DVD එක පාවිච්චි කරලා. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව කොහොමද මේක හදන්නේ කියලා බලමු දැන්. හරි අපි බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ අඩි රූලර් අරගෙන ඒක සෙන්ටිමීටර් 6ක් ඔයගොල්ලෝ මාක් කරගන්න ඕනේ පල්ලෙන් හාෆ් ෂීට් එකේ. ඊට පස්සේ සෙන්ටිමීටර් 6 හරි මැදින් ඒ කියන්නේ සෙන්ටිමීටර් 3ක් මාක් කරගන්න ඕනේ සෙන්ටිමීටර් 6 ඇතුළත. ඊපස්සේ සෙන්ටිමීටර් 3න් උඩට ඔයගොල්ලෝ ඉරක් යන ගන්න ඕනේ සෙන්ටිමීටර් 3.5 ඉරක්. ඊට පස්සේ ආපහු උඩින්ම ඇඳ ගන්න ඕනේ. ඒ කියන්නේ සෙන්ටිමීටර් 3.5 කියන ඉර උඩින් ඇඳ ගන්න ඕනේ සෙන්ටිමීටර් 1ක්. ඊට පස්සේ දෙපැත්ත ඔයගොල්ලෝ යා කර ගන්න ඕනේ මේ විදිහට. මම මේකට පොඩි ලේඅවුට් එකක් හදාගත්තා. එතකොට ඔයගොල්ලෝ ලේසි මේක ගානට තියලා කපා ගන්න. නැත්නම් ඔයගොල්ලෝ අඳින්න ගියොත් එහෙම ඉරිහෙම එක සමාන වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගෙන ගානට CD එක තියලා කපා ගන්න. හරි ඔයගොල්ලෝ මුලින්ම DVD එකක් ගන්න. මතක තියාගන්න CD එකක් නම් ගන්න එපා. මොකද CD එකේ පැති දෙකක් නැහැ. DVD වල විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ DVD එක මේ විදිහට අරගෙන පොඩි ටච් එකක් දුන්නා නම් මැදින් ඔයගොල්ලෝ පුළුවන් මේකේ පැති දෙක ගලව ගන්න. ඔයගොල්ලෝ දැන් පේනවා ඇති මම CD එක ගැලුවට පස්සේ වටේම තියෙනවා CD එකේ දිලිසෙන කොටසක්. අන්නේ දිලිසෙන කොටස අපි අයින් කරගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරනවා Sanitizer. ඔයගොල්ලන්ට ඕන නම් පාවිච්චි කරන්න පුළුවන් surgical speed උනත් මේක අයින් කරගන්න. පොඩ්ඩක් Sanitizer එම් ටිකක් දාලා හයියෙන් මැද්දනම් මේ දිලිසෙන කොටස ඔක්කොම අයින් කරගන්න ලේසියි. ඔයගොල්ලෝ සම්පූර්ණයෙන් දේශන කොටස අයින් කරගත්තාම CD එක ඒ CD එක අරගෙන අර මම ඔයගොල්ලන්ට මුලින්ම කිව්වා වගේ ලේඅවුට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඒක උඩින් CD එක තියලා පටේට සෙලෝ ටේප් 4ක් මේ විදිහට අලව ගන්න ඕනේ.
ඊට පස්සේ ඔයගොල්ලෝ මේ තියෙන ලේඅවුට් එක විදිහට ගානට පැති 4 කපා ගත්තා නම් හරියි. අන්තිමට මම කපාගත්ත පැති අතර එකට තියලා අලව ගන්න ඕනේ. ඒකට මම පාවිච්චි කරන්නේ ග්ලූ ගන් නෑ. ඔයගොල්ලෝ නම් පාවිච්චි කරන්න පුළුවන් සුපර් ග්ලූ නත්. එහෙම තියලා එකට ගානට ලේඅවුට් එක තියලා මුලින්ම අලව ගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට ලේසි ගානට ෆෝන් එක තියලා මේක ප්ලේ කරන්න පුළුවන්. නැත්තම් එළිවෙන්න ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට අමාරුයි මේක බැලන්ස් කරගන්න ගානට ෆෝන් එක තියලා. YouTube එකට ගිහලා hologram video clip කියලා ගන්න. ඒතකොට ඔයගොල්ලන්ට ඕන තරම් video clip ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ අපි හදාගත්ත hologram projector එක phone එක හරි මැදින් තියලා sellotape එකක් ගහගන්න. එතකොට එහාට මෙහාට යන්නේ නැහැ. ඊට පස්සේ බලන්න ඔයගොල්ලෝ play කරලා කොහොමද මේක වැඩ ගන්නේ කියලා.